Live Connect. One screen, one nation. Connected. අලුත් අලුත් දේ සොයමින් අලුත් වෙන්න බලාගෙන හිටපු අලුත් වන ශ්‍රී ලංකාවේ නැරඹුම් යුගය අතික්‍රමණය කරන ජීවත් වන TV යුගයක සම්ප්‍රාප්තිය මේ අලුත් එක. ඉතින් අද දවසේදී අපි රැඳිලා ඉන්නේ මහනුවර දිස්ත්‍රික්කයේ. අපි සූදානමින් සිටිනවා දින දෙකක් පුරාවටම මහනුවර දිස්ත්‍රික්කයේ ඔබ වෙනුවෙන්ම රැඳිලා ඉන්නට. ඉතින් අද දවසේදී අපිත් එක්ක සම්බන්ධ වෙනවා කනිෂ්ක. කනිෂ්කගෙන් අපි අහලා බලමු කොහොමද මහනුවර දිස්ත්‍රික්කයේ අලුත් එක සුසර කර ගැනීමේ කටයුතු කියලා. කනිෂ්ක, මේ දළදා හාමුදුරුවෝ වැද පුදා ගන්න බැතිමතුන් විශාල වශයෙන් නුවරට එන කාලේ, පෙරහැර කාලේ. ඉතින් මේ කාලෙට මහනුවර නගරය අතිශය කාර්යබහුලයි. ඒ කාර්යබහුලකම අස්සෙත් අපි අලුත් එකේ පණිවිඩය අරගෙන අපිව බලාපොරොත්තු වෙන් ඉන්න ආදරණීය ඔබ හොයාගෙන එන්න සූදානමින් ඉන්නවා. ඉතින් මහනුවර නගරේ ගමන් කරද්දී අපිට හම්බුණා දළදා හාමුදුරුවෝ වැද පුදා ගන්න ආපු පිරිසක්. මට කියන්නකෝ මුලින්ම ඔයාගේ නම? ඉෂාරා. ඔයා කවුද? ශනුෂ්ක. එතකොට ඔයාගේ නම මොකද්ද? ඉෂානි. හරි. මට කියන්න දැන් තරුණ පරම්පරාවේ යුවතියක් විදිහට, තරුණියක් විදිහට අලුත් ටෙලිවිෂන් නාලිකාවක් ලංකාවට එනවා. මොකද හිතෙන්නේ ඒ ගැන? සතුටුයි ඉතින් අපිට අලුත් ඒවා බලන්න පුළුවන් නේ. අලුත් ඒවා බලන්න පුළුවන් නේ. අනිවාර්යෙන් පුළුවන්. මට කියන්නකෝ දැන් අලුත් ටෙලිවිෂන් නාලිකාවකින් මොන වගේ වැඩසටහන්ද බලාපොරොත්තු වෙන්නේ? අපේ ඒවට නම් ඉතින් මියුසික් වගේ තමා සෙට් වෙන්නේ. හරි. එතකොට ඔයා මොනවද අලුත් එකකින් ආස? කාටුන්. කාටුන්. හරි. එතකොට ඔයා මොනවද ආස? අපිට ඉතින් උයන ඒවා තමා කුකිරි වගේ තමා. මේ හැම දෙයක්ම එක්ක තමයි අලුත් ටෙලිවිෂන් නාලිකාව ඉදිරියේදී ලංකාවේ ආදරණීය ප්‍රේක්ෂක ඔබට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ ආදරයත් අරගෙන අද දවසේදී මහනුවර දිස්ත්‍රික්කයේ පුරාම අපි ගමන් කරන්න බලාපොරොත්තු වෙන් ඉන්නවා අලුත් එකේ පණිවිඩය අරගෙන. ඉතින් සුසර කිරීමේ සහායවන්ත කණ්ඩායම අද දවසේදී මහනුවර දිස්ත්‍රික්කයේ සියලු නගරවල සියලු ගම්වල සැරිසරලා ආදරණීය ප්‍රේක්ෂක ඔබව දැනුවත් කරන්න අපි සූදානමින් ඉන්නවා. ඉතින් අලුත් එකේ අලුත් තොරතුරුත් එක්ක නුවර ඉඳලා ආපහු වතාවක් හමු වෙන බලාපොරොත්තු ඇතිව සම්බන්ධතාවයේ ප්‍රධාන පාලක මැදිරියට. බොහොමත්ම ස්තුතියි කනිෂ්ක අපිත් එක්ක සම්බන්ධ වුණාට. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මහනුවර දිස්ත්‍රික්කයේ අති සාර්ථක අන්දමින් අලුත් එක සුසර කිරීමේ කටයුතු සිදු වෙන්නේ. මතක් කරන්න ඕනි හරි ආදරෙන් අපේ අලුත් එකේ QR කේතය දිස්වේ තිරේ. ඉතින් ඒ QR කේතය ස්කෑන් කරලා Facebook, Instagram, TikTok follow කරන්න, like කරන්න. ඒ වගේම YouTube එකත් subscribe කරන්න. ඒ වගේම තමයි අලුත් එක සුසර කළාට පස්සේ තිරේ දිස්වේ විටින් විට විටින් විට රූපයක්. ඒ රූපය අපිට WhatsApp හරහා සෙන්ඩ් කළොත් ඔයාලට පුළුවන් වටිනා ත්‍යාග දිනා ගන්නටත්. ඉතින් දිගින් දිගටම රැඳිලා ඉන්න මේ ටෙලිවිෂන් කරණයේ නවම මානය අලුත් එක. Live Connect. One screen, one nation. Connected.